Hello everyone. On another simple lesson එකක් ගෙනාවා. ගොඩක් වෙලාවට අපිට wish කරන්න වෙනවා. ගොඩක් අයට happy birthday කියලා. සුපුපන්දිනයක් කියලා. ඉතින් හැම වෙලාවෙම අපි happy birthday කියනකොට ඒක ටිකක් repetitive. ඒ කියන්නේ නිතරම අපිට ඒක ඇහෙන වචනයක්. ඒක repeat වෙනවා වැඩි. ඉතින් අපිට happy birthday කියන වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් වෙන phrases මොනවද කියලා අද අපි බලමු. මම ගොඩක් වෙලාවට දැකලා තිනවා ගොඩක් අය ලියනවා ගොඩක් වෙලාවට text messages වලින් තමයි මේව යවන්නේ abbreviations කියලා අපි කියනවා happy birthday කියන එක කෙටි කරලා hb අරගෙන ඒ වගේම happy birthday කියන එක කෙටි කරලා hbd අරගෙන තියෙනවා. එතකොට මේ hb සහ hbd කියලා කියන්නේ අතරම abbreviations happy birthday කියන එකට. ඉතින් මේ abbreviations use කරලා wish කරන අයත් ඉන්නවා. හැබැයි මම recommend කරන්නේ මොකද අපි කාට හරි wish කරද්දි අපි සම්පූර්ණයෙන්ම happy birthday කියලා wish කරන එක තමයි ගොඩක් හොඳ. නමුත් hb සහ hbd කියලා කියන්නේ abbreviations happy birthday කියන එකට. ඒ වගේම අපිට කියන්න පුළුවන් happy කියන වචනයත් එක්ක ඒ අපි wish කරන පුද්ගලයාගේ වයස සඳහන් කරලා birthday කියලා දාන්න. ඒ කියන්නේ happy plus person's age plus birthday. Happy 21st birthday, happy 16th birthday. ඔය විදිහට අපිට wish කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් formal මේක. ගොඩක් අපි ලියන භාෂාවෙදි තමයි මේ phrase එක නම් පාවිච්චි කරන්නේ. Many happy returns of the day කියන phrase එක. Many happy returns of the day. එතනදී අපි ආර wish කරනවා happy birthday කියලා. ඒ වගේම අපි ආර wish කරනවා තව birthdays ගණනාවක් ඉදිරියට ඔයාට ජීවත් වෙලා ඉන්න වාසනාව ලැබේවා කියලා. Many happy returns of the day. ඒ වගේම තවත් phrase එකක් තමයි all the best on your special day කියන එක. All the best on your special day. ඒ වගේම මම මේ දැන් කියන්න යන phrase එක ගොඩක් informal. ඒ කියන්නේ අපේ day to day conversation එකේදී උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් hey it's your birthday. Have a great one. මෙතන have a great one කියලා කියන්නේ have a great birthday කියන එක. ඒ වගේම තමයි අපිට තව කියන්න පුළුවන් wishing you a day that is as special as you. ඔයා වගේම විශේෂ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා කියන එක තමයි. ඒක ටිකක් ෆැන්සි. ඒ කියන්නේ ටිකක් සුරංගනා කතාවක් වගේ. නමුත් ඇත්තටම ගොඩක් ඉන්ටරෙස්ටිං විදියක් තමයි හැපි බර්ත්ඩේ කියලා wish කරන්න. ඒ වගේම අපිට කියන්න පුළුවන් wishing you many more candles to blow. මේ එතනදී අපි අදහස් කරන්නේ ඒ පුද්ගලයාට අපි හැපි බර්ත්ඩේ කියලා wish කරනවා. ඒ වගේම යාර අපි wish කරනවා තව අර අපි උපන්දිනයේ candles blow කරන්නේ පිටිපන්දම් වලට පිඹින්නේ. ඒ වගේම තව අවුරුදු ගණනාවක් ඉස්සරහට එහෙම කැන්ඩල්ස් වලට පිඹින්න එයාලට අවස්ථාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ කියන්නේ ඉදිරියේදී තවත් බර්ත්ඩේස් සෙලිබ්‍රේට් කරන්න එයාට වාසනාව ලැබෙන්න කියලා අපි එතනදී wish කරනවා. ඉතින් happy birthday කියන මේ ඒකාකාරී හරි boring phrase එක වෙනුවට මෙන්න මේ phrases use කරලා ඔයාලට පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න.